සුබ දවසක් හැමෝටම. ඔන්න අද අරන් ඇවිල්ලා තියෙනවා සුපර් ඉන්ටරෙස්ටිං වීඩියෝ එකක්. ඒ තමයි ඔයා අර දැන් කලින් බැලුවා වගේ වීඩියෝ එකක් හදාගන්නේ කොහොමද කියලා තමයි අද කතා කරන්න යන්නේ. ඒක කරන්න නම් ඔයා Play Store එකට යන්න ඕන. Play Store එකට ගිහිල්ලා search කරන්න ඕන wombo කියලා. WOMBO කියලා ගහපුවම වෙන මෙන්න මේ application එක ඔයා install කරගන්න ඕන. මම දැන් මේක install කරගෙන තියෙන නිසා මම දැන් මේක open කරගන්නවා. හරි application එක open වෙනකොට මෙන්න මේ විදිහට තමයි open වෙන්නේ. මෙතන ඔයා permission වලට දෙන්න ඕන permission. ඊට පස්සේ මෙතන මේ get started එකට දුන්නාට පස්සේ මෙතන දැන් ඔයාගේ මේ විදිහට එනවා. එතන ඔයා මෙතන මේ gallery icon එකක් තියෙන එක උඩ එකපාරක් touch කරන්න ඕන. එතකොට මෙතන එන access වලටත් allow දෙන්න ඕන. ඊට පස්සේ මෙන්න මේ විදිහට ඔයාගේ gallery එක load වෙනවා. ඊට පස්සේ ඔයා වීඩියෝ එක හදන්න බලාගෙන ඉන්න ඒ ෆොටෝ එක උඩ එකපාරක් touch කර ගන්න ඕන. ඊට පස්සේ මේක ඔයා කැමති ගන්නට crop කර ගන්න ඕන. ඊට පස්සේ මෙතන මේ උඩ තියෙන icon මේ crop කියලා තියෙන තැන උඩ එකපාරක් touch කරන්න ඕන. ඊට පස්සේ start lip කියලා තියෙන මේක උඩ එකපාරක් touch කර ගන්න ඕන. දැන් ඔයාලට මෙන්න මේ විදිහට load වෙයි. මේකෙත් මෙන්න මේ විදිහට load වුණාට පස්සේ ඔයා මේකේ පාතට යන්න ඕන. පාතට ගියපුවාම මෙන්න මේ විදිහට මේ තියෙන music track අනේ එකක් උඩ එකපාරක් touch කරගන්න. මම දැන් මෙතන මේ තියෙන උඩ මේක උඩ එකපාරක් play කරගන්නවා. ඊට පස්සේ ඔයා මේ play වෙවි තියද්දිම මේ W අකුර උඩ එකපාරක් touch කරන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට ඒක create වෙනවා ඔයාගේ wombo එක. ඊට පස්සේ මේ wombo එක create වෙන අතරතුරේදී ඔයාට මේ ad එකක් load වෙයි. ඒ ad එක play වෙලා ඉවරුනාට පස්සේ ඔයා ඒක cancel කරගන්න ඕන. මට මේ වෙලාවේ ad එක ආවේ නැහැ. සමහර වෙලාවට ad එකක් එනවා. ඔයාට එන්න ඉඩ තියෙනවා. ඒ ad එක තප්පර 5ක් 6ක් වගේ පොඩි වෙලාවක් තමයි තියෙන්නේ. ඒක බලලා ඉවරලා ad එක close කරගන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට තමයි ඔයා හදාපු wombo එක create වෙලා තියෙන්නේ. ඊට පස්සේ දැන් ඔයාට මේ මෙතන save කියලා බටන් එක තියෙනවා. එතන එකපාරක් touch කරපුවාම save කියලා මෙතන වැටෙනවා. හරි ඔන්න ඕක තමයි අද අරන් ආපු වීඩියෝ එක. ඉතින් වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් like කරන්න, නොදන්න දෙයක් තියෙනවා නම් comment කරන්න. අපිව තාමත් subscribe කරලා නැති කෙනෙක් නම් දැම්ම පාද තියෙන රතු පාට subscribe button එක උඩ එකපාරක් press කරලා එතන